මල්ලි ලස්සන කතාන්දර දැන් කියන්න හදනවා. මල්ලියා කියන්නකෝ කොහොමද දැන් මේක ඔයාට කවුද මේ ලක්ෂ එකක් මල්ලි දින්නා? හරිද? ඒක කොහොමද උනේ කියලා චුට්ටක් කට්ටියට කියන්න, because ඔක්කොටම දැන් එතකොට දිනා ගන්න අවස්ථාව ඔපචුනිටි එකක් ගන්න පුළුවන්. ඔයාට කෝල් එකක් ආවා. ඔයා එක දවසක කෝල් ගත්තා. බලනකොට පූජා අක්කි තමයි කතා කරන්නේ ඔයාත් එක්ක. ආ මම මොකද කිව්වේ ඔයාට එතකොට? ස්ටාර්කට් එක්ක රෙජිස්ටර් වුණොත් ඔව් ලක්ෂයක් දිනා ගන්න පුළුවන් කියලා. ඉතින් මොකද මල්ලි කෙරුවේ? එතන මම එකට කියන්නේ රෙජිස්ටර් වුණා. ස්ටාර් ෆ්‍රෙන්ඩ්ස් එක්ක රෙජිස්ටර් වුණා. හරිද? මම විතර නෙමෙයි මේ වගේ ගොඩාක් ස්ටාර්ස් ඉන්නවා ස්ටාර් ෆ්‍රෙන්ඩ්ස් සමග එක්ක නේද? ඊට පස්සේ හැබැයි මල්ලි හිතුවේ ඔන්න පූජා අක්කිගේ විස්තර දැනගත්තත් හොඳයි කියලා ඔන්න මට රෙජිස්ටර් වුණා නේද? ඩයලොග් හරහා. ඉතින් ඔන්න ඒ ටයිම් වල තමයි මල්ලි මෙන්න මේ ලක්ෂ එක දිනාගත්තා නේද? ආ, keep in touch, හරි? Okay? Very good. Thank you.